මගේ නම දහම්සා සමින්දිනී. මගේ වයස අවුරුදු 11යි. මගේ ගම ඇහැලියගොඩ තලාවිටිය. දහම්සා අපේ ලොකු දුව. මෙයාට සුවිශේෂී දක්ෂතාවයක් විදිහට සංගීතය පිහිටලා තියෙනවා. වාදනය කරනවා, ගායනය කරනවා, නර්තනය කරනවා, පාසලේදී අමතර විෂයක් විදිහට නර්තනය හදාරනවා. ඇහැලියගොඩ ධර්මපාල මහාවිද්‍යාලයේ 7 ශ්‍රේණියේ ඉගෙනුම් ලබන දහම්සා සවින්දි ශිෂ්‍යාව හිරු කිඩ් ස්ටාර් තරඟාවලිය සඳහා ඉදිරිපත් වෙලා තියෙනවා. ඇය ඇත්තටම අපේ පාසලට අභිමානයක්, ගෞරවයක් ඇයගේ ඉදිරිපත් වීම. මගේ හීනය තමයි කවදා හරි එයා ලංකාවේ දක්ෂ ගායන ශිල්පිනියක් වෙනවා බලන්න. මම අද ගායනා කරන ගීතයට ඔයාලා ආසයි නම් ඔයාලගේ වටිනා SMS මනාපය මට ලබා දෙන්න කියලා මම ආදරෙන් ඉල්ලා සිටිනවා.